පැයකට වරක්, පැය දෙකකට වරක් සහ පැය තුනකට වරක් නාද වන ඔරලෝසු තුනක ඔරලෝසු තුනම පෙරවරු 7ට එකවර නාද වූයේ නම් නැවත එකවර නාද වන ආසන්නතම වේලාව කීයද? ඔරලෝසු තුනම එකවර නාද වූයේ පෙරවරු 7ට නම් පළමු වන ඔරලෝසුව නැවත පෙරවරු 8ටත් දෙවන ඔරලෝසුව නැවත පෙරවරු 9ටත් තුන්වන ඔරලෝසුව නැවත පෙරවරු 10ටත් නාද වේ. පළමුවන ඔරලෝසුව නැවත නාද වන්නේ පෙරවරු 9ට, දෙවන ඔරලෝසුව පෙරවරු 11ට සහ තුන්වන ඔරලෝසුව පස්වරු 1ටයි. පළමුවන ඔරලෝසුව නැවතත් 10, 11, 12, 1 දක්වා පැයෙන් පැය නාද වන අතර දෙවන ඔරලෝසුව නැවත නාද වන්නේ පස්වරු 1ටයි. එසේ ගත් කල ඔරලෝසු තුනම නැවත එකවර නාද වන්නේ පස්වරු 1ටයි.